දැන් මිනිස්සුන්ව රවට්ටන්න පුළුවන් හරි ලේසි ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි සල්ලි පෙන්නලා. මොකද සල්ලි පෙන්නුවා කියන්නේ ඕනම කෙනෙක් තමන්ගේ තියෙන සල්ලි ටික දෙන්න පටන් ගන්නවා. අනිත් එක තමයි බොරු විශ්වාසයන් පෙන්නලා. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක් මේක කරොත් වෙනවා කියලා. ඔයා අද වෙද්දි බුද්ධිමත් වෙන්න ඕනේ. මොකද ජීවිතේ අමාරු කාලවල් එනවනේ. ඒ අමාරු කාලවල් වල තමයි ඔයා වැඩිපුරම රැවටෙන්නේ. අන්න ඒ දේ හොඳට තේරුම් ගන්න. ලස්සන තැනක් එනවා හැමෝම අහන දෙයක්. දැන් සමහරු කියනවා ඔයාගේ ජීවිතේ සාර්ථක කරගන්න ඔයා ඉක්මන් වෙන්න කියලා. සමහරු කියනවා ඔයාගේ ජීවිතේ සාර්ථක කරගන්න ඉවසිලිවන්ත වෙන්න කියලා. දැන් මේ දෙකෙන් කෝකද හරි? මං ඔයාගෙන් ඇහුවොත් ඔයාගේ දැනුම අනුව මේ දෙකෙන් හරි දේ මං ඔයාට පෙන්නන්නම්. ඒ තමයි ජීවිතේ වෙනස් කරගද්දි පියවර ගන්න අවශ්‍ය ක්‍රියාත්මක වීම කරන්න ඔයා ඉක්මන් වෙන්න ඕනේ. හැබැයි ප්‍රතිඵල හම්බෙද්දි ඔයා ඉවසිලිවන්ත වෙන්න ඕනේ. මේ කාරණා දෙක මාරු කරගන්න එපා. මොකද ඒ කාරණා දෙක මාරු කරගත්ත හැම කෙනෙක්ම මගින් අතාරලා දාලා තමන්ගේ ජීවිතේ අවශ්‍ය ඉලක්කයට හෝ තමන් ජීවිතේ බලාපොරොත්තු වෙනට ය아가න්න බැරි වුණ මිනිස්සු බවට පත් වෙනවා.